මට අද විශේෂ ප්‍රකාශයක් කරන්න තියෙනවා. මේ ප්‍රකාශය කරපු තැනැත්තා ගැන අපිට සමහර අය අකමැති පුද්ගලයෙක් මෙයා, සමහර අය කැමති පුද්ගලයෙක්. සමහර අය ආදරේ, සමහර අය ආදරේ නෑ. ඒකට හේතුව මම මේ ප්‍රකාශ කරන්න හේතු වෙන්නේ ඔහු ඉල්ලා සිටිය දේ. සුදු අධිරාජ්‍යවාදීන් අපේ මාතෘ භූමිය බලහත්කාරයෙන් අල්ලා ගැනීමෙන් පසුව කන්ද උඩරට අඩි 5000ට වඩා උස සියලු වනාන්තර භූමිය කපා විනාශ කොට තේ වගා කළා. ඉන්පසු කළු සුද්දෝ ඉතිරි වනාන්තර ටිකත් කපා මහා විනාශයක් සිදු කරමින් සිටිනවා. මීට අවුරුදු 40කට කියලා තියෙනවා. ඉස්සෙල්ලා කිව්වා. මේ මහා විනාශය නැවැත්වුවේ නැත්නම් දශක 3ක් 4ක් ඉදිරියට යද්දී නාය යෑම් සෝදා පාළුව නියගිය ඇති වී ජන සංහාරයක් සිදු වෙනවා. මේ මාතෘ භූමියේ ගෝලීය තත්ත්වය අනුව ස්වභාවික පරිසරයේ සමතුලිතතාවය රැකීමට නම් අනිවාර්යයෙන් අඩි 5000ට වඩා උස සියලු භූමි වනගත කළ යුතුයි. කළු සුද්දනි, මේ මහා විනාශය දැන්වත් නවත්තපල්ලා. තොප එසේ නොකළහොත් එදාට මා ජීවතුන් අතර සිටින්නටත් නොසිටින්නටත් පුළුවනි. නමුත් නායයන් වලින් කඳු කඩා වැටීම් වලින් සිය දහස් ගණන් ජනයා මිය යන යෑම වළක්වා ගන්න බැරි වෙනවා. රෝහණ විජේවීර. අද කඳු මුදුන් වල නිවස ගොඩ නැගිලා තියෙනවා. පහුගිය කාලේ අපේ රටේ ට්‍රෙන්ඩ් එකක් ආවා. කන්දක් මුදුනේ ගෙයක් හදාගන්න එක. ඒක නිකන් ධනවත්භාවයේ ලක්ෂණයක් වගේ එකක් ආවා. යලි කිසිදු අනවසර තැනක අපේ රටේ නිවසක් ඉදි කරගන්න දෙන්නේ නෑ. අපි ඉල්ලලා තියෙනවා මේ මධ්‍ය කඳුකරේ ඇත්ත තත්ත්වය අපි නිරීක්ෂණය කරලා දෙන්න කියලා. සමහර වාර්තා පළ වෙන මධ්‍ය කඳුකරේ ගැන බයයි කියලා. ඒ වාර්තා අනුව අඩි 5000කට වඩා වැඩියෙන් ජීවත් වෙන ප්‍රදේශ යලි වන වගාව ඇති කරන්න ඕන. අපි එම ඉඩම් සහ දේපළ ආණ්ඩුවේ වන්දි දීලා පවරා ගන්න කටයුතු කරනවා.